අපි දෙන්නගේ first brand new car එක. ඔව් මේ මෙතන ගහලා නේද? ඉස්සරහ 18 යනවා. මොකද කියන්නේ මට පුදුමාකාර සම්පූර්ණයක්. ඔය දෙන්නගේ පළවෙනි වාහනේ රයිට් brand new වාහනේ. මාව හැප්පි. අපේ එකෙන් ආව සිතාත් මහත්මයාට පින් මේ පින් අනුමෝදන් කරනවා. දැන් ඉතින් පරිස්සමෙන් යන්න තියෙනවා. Thank you so much. ගියා එහෙනම්. එහෙනම් සුබ ගමන්. ජය වේවා.